If you're not subscribed to Kiramma's Kitchen channel, then please subscribe and hit the bell icon so you know every time Kiramma's Kitchen posts a new video. ආයුබෝවන්. අද කිරියම්මා ඔයාලට කියලා දෙන්න යන්නේ ඉන්දුනීසියානු ක්‍රමයට රසවත් නූඩල්ස් එකක් සාදා ගන්න ආකාරයයි. මේ නූඩල්ස් එකේ නම මී ගුරාන්. මේ සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය මම මෙතන සඳහන් කරලා තියෙනවා. මුලින්ම අපි නූඩල්ස් ටික තම්බා ගමු. පැකට් එකේ තියෙන ආකාරයට තම්බා ගන්න. මේ සඳහා මම පාවිච්චි කළේ පැස්ටා වර්ගයේ නූඩල්ස් එකක්. මේ මී ගුරාන් නූඩල්ස් එකට ඊටමත් සුදුසුයි. මම දැන් නූඩල්ස් ටික තම්බගෙන තියෙන්නේ වතුර බහින්න පැත්තක තියාගන්න. අපි දැන් බලමු මී ගුරාන් එක සාදා ගන්න ආකාරය. මුලින්ම මම පෑන් එකට තෙල් ටිකක් දාගන්නවා. මම දැන් ගාලික් සහ ජින්ජර් ටික මේකට එකතු කරගන්නවා. මම දැන් පොඩියට කපාගත් මස් ටික මේකට එකතු කරගන්නවා. මස් ටික ටිකක් වැඩිපුර වැදෙන්න ඕන. ඒ නිසා මම මස් ටික විනාඩි 5ක් විතර වැද ගන්නවා. ඊට පස්සේ ඉස්සෝ ටික එකතු කරනවා. අපි දැන් මේකට මී ගුරාන් පේස්ට් එක එකතු කරගමු. මෙහි සඳහන් මී ගුරාන් පේස්ට් එක සාදන ආකාරය මම වෙනම වීඩියෝ එක දාලා තියෙනවා. ඒ බලන්න. පේස්ට් එක දාලා මදගින්නේ විනාඩි 2-3ක් මේ උයා ගන්න ඕන. මම දැන් කැරට් ටික මේකට එකතු කරගන්නවා. කැරට් ටික ටිකක් තැම්බෙන්න ඕන නිසා. විනාඩියක් පමණ තැම්බෙන්න තියලා මම ස්නෝ පීස් ටික එකතු කරගන්නවා. මෙතන ස්නෝ පීස් මම පාවිච්චි කරලා තියෙන්නේ ඕගොල්ලන්ට බෝන්චි උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම දැන් ලුණු ටිකයි ගෝවා ටිකයි එකතු කරගන්නවා.
මම මේ හදාගත්ත මිශ්‍රණයෙන් භාගයකට කෑලි මිරිස් එකතු කරගන්නවා. මිශ්‍රණයේ ඉතිරි භාගයට මම මිරිස් දාන්නේ නැහැ. මොකද ඒක ළමයිට හදන හින්දා සැර අඩුවෙන් හදන්න ඕන. මම දැන් කලින් තම්බාගත් නූල්ස් ටික මිශ්‍රණයට එකතු කරගන්නවා. දැන් මිශ්‍රණය හොඳට කලවම් කරගන්නවා. මම පාවිච්චි කළ රෙසිපි එක අනුව 8-10 අතර පිරිසකට ප්‍රමාණවත් නූල්ස් හදාගත්තා. ඔයාලත් මේ ආකාරයට ඉන්දුනීසියානු මී ගුරන් නෝට්ස් එකක් හදලා රස බලන්න. රස බලලා මටත් කියන්න. Rasai. Mee Goreng tastes really good. Perfecto! If you like Kiryama's Kitchen channel, then like, subscribe, turn on the notification bell so you know every time Kiryama's Kitchen posts a new video. මේ වීඩියෝට ඔබ කැමති නම් ලයික් එකක් දාන්න. යාළුවන්ට සමග ෂෙයා කරන්න. නැවත මෙවන් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.